තාමත් ඔයාලා iPhone ගන්නෙ ට්‍රෙන්ඩ් එකටද? නැත්නම් පර්ෆෝමන්ස් වලටද? iPhone එකක් ගන්න කලින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලලම ඉන්න. ආයුබෝවන් හැමෝටම. ටෙක් මචන් අද ඔයාලට අරගෙන එන්නේ ලෝකෙ වැඩිම පිරිසකගේ අවධානයට ලක් වුණු ස්මාර්ට්ෆෝන් ලෝකයේ ට්‍රෙන්ඩ් එක. එහෙම නැත්නම් iPhone 17 Pro Max එක ගැනයි. පළවෙනි ඉම්ප්‍රෙෂන් එකෙන්ම කියන්නම් මේක හරිම ප්‍රීමියම් ෆීල් එකක් දෙනවා. හැන්ඩ් එකට ගත්ත ගමන්ම ඔයාට දැනෙන්නේ අමුතුම හැඟීමක්. ටයිටේනියම් බොඩි එකත් ස්ලිම් බෙසල්ස් ටිකත් එකතු වෙලා දෙන ලුක් එක ගැන කියන්න ඕනේ නෑනේ. පිස්සුවක්. ඩිස්ප්ලේ එක ගැන කතා කළොත් 6.9 inch OLED panel එකත් 120 Hz refresh rate එකත් එකතු වුණාම ස්ක්‍රෝල් කරනකොට දැනෙන ෆීල් එක ලිටරලි බටර් වගේ ස්මූත්. සන්ලයිට් එකේ යූස් කළත් බය වෙන්න එපා මචල්ලා. මේ ඩිස්ප්ලේ එකේ විසිබිලිටි එක next level. Performance ගැන කතා කරන්න ඕනි නෑනේ. A19 Pro chip එක තියෙන නිසා ගේමින්, මල්ටිටාස්කින්, වීඩියෝ එඩිටිං වගේ වැඩවලට මේක තරම් වටින එකක් තවත් නෑ. කැමරාව නම් වෙනම ලෙවල් එකක්. ෆොටෝස් ක්වොලිටි එක ෂාප් ලෙවල් එක වගේම කලර්ස් උනත් නැචරල්. ලෝ ලයිට් එකේත් හොඳටම පර්ෆෝම් කරනවා. වීඩියෝ ගැන නම් කියන්න ඕනේ නෑනේ. මේකට තරඟයක් දෙන්න තරම් වෙන සන්නාමයක් ඉන්නවද මචල්ලා? ඉතින් ඔයාලා මේක ගැන මොකද හිතන්නේ?